අවුරුදු ගානක මහන්සිය මම ගොඩනගපු ඔයාලා දැනගත්ත මගේ YouTube channel එක මගේ මුදුන් මුල කිව්වොත් හරි ඉතින් මේ වෙද්දි මට නැති වෙලා තියෙනවා. ඔයාලා දන්නේ නැතිනේ මේ channel එක, ඒ කියන්නේ නැති වෙච්ච මගේ හේෂාන් ටෙක්නික් channel එක අවුරුදු 5ක් තිස්සේ subscribers 514,000ක් දක්වා ගේන්න මොන මහන්සියක් වෙන්නේ නැද්ද කියලා මාත් එක්ක හිටපු ඔයාලා දන්නවා මොන මහන්සියක් මං වුණාද කියලා. ඉතින් ඇත්තටම YouTube එකේ ලොකු අසාධාරණයක් මට වුණේ. මොකද ඕන තරම් Fiverr ගැන වීඩියෝස් තියෙනවා, අලාමි එක ගැන තියෙනවා, ඕන තරම් මං ඔය දැන් මට ස්ට්‍රයික්ස් දුන්න වීඩියෝස් ගැන ඕන තරම් කන්ටෙන්ට් තියෙනවා. ඒ කිසි දෙයකට බලපෑමක් වුණේ නෑ. ඒ කිසි කෙනෙක්ට කිසි ප්‍රශ්නයක් නෑ. හැමෝගේම වීඩියෝස් ඒ විදිහටම තියෙනවා. මගේ channel එකට තමයි මේ ප්‍රශ්නේ වුණේ. ඉතින් ලොකු අසාධාරණයක් ඒ පැත්තෙන් වුණේ. ඉතින් ඒ ගැන ඇපීල් දාලා කරලා බැලුවා. ඒත් ඉතින් ඒවා හැම එකක්ම රිජෙක්ට් කරනවා. මට හිතා ගන්න බෑ මොකද්ද මේ වුණ වැඩේ කියලා. ඉතින් මං දන්නේ නෑ මොකද්ද හේතුව කියන්න කියලා. මං ඉතින් ඔයාලගෙන් ඉල්ලන්නේ පුළුවන් නම් මට සපෝට් එක දෙන්න. මාත් එක්ක ඔයාලා ඉස්සරහටත් ඉඳී කියලා මං බලාපොරොත්තු වෙනවා. මෙච්චර දවසක් මාත් එක්ක ආවා වගේ..